ආයුබෝවන්, පෙරදිගෙන් එන අපූර්ව ක්‍රමවේදයක් කියලා දෙන්න යන්නේ. ඔබේ තියෙන බෑඩ් එනර්ජි අසුභ ශක්ති ඉවත් කරන්න පුළුවන් බොහොම සරල ක්‍රමවේදයක්. මේක ගොඩාක් රටවල, විශේෂයෙන් අප්‍රිකාව වගේ රටවල් වලත් මේ ක්‍රමවේදය භාවිතා කරනවා. ගොඩක් රටවල මේක භාවිතා කරනවා. ඒ කියන්නේ මන්ත්‍ර ජාලය. ඒ කියන්නේ ගුප්ත වේදීන් මේක භාවිතා කරනවා. මෙන්න මේක භාවිතා කර ගොඩාක් හොඳ උදේ පාන්දර වැඩට යන්න ඉස්සෙල්ලා, එහෙම නැත්නම් යම්කිසි වැඩක් ආරම්භ කරන්න ඉස්සෙල්ලා ඔබේ ගෙදර ඉස්සරහා තියෙන හෝ පිටුපස්සේ තියෙන ගසක් ළඟට යන්න. ඒ ගහට 21 වරක් තට්ටු කරන්න. තට්ටු කරන ගමන් ගහත් එක්ක ඒකාත්මික වෙලා ඔබ ගහට කියන්න, මගේ තියෙන බෑඩ් එනර්ජි අසුභ ශක්තිය සියල්ල ඉවත් කර මට සතුට, සාමය, සෞභාග්‍ය ළඟා කර දෙන්න කියලා ඒකට වාර 21ක් තට්ටු කරලා ඔබ ඔබේ යන ගමන පිටත් යන්න. එimhe යන්නේ නැතත් හැමදාම උදේ පාන්දර නැගිටලා ඔබේ භාවනා යෝගා අභ්‍යාස වලින් පසුව මෙන්න මේක කරන්න පුළුවන්. ඔබ හැමදාම කරන්න පුළුවන් හොඳයි. එහෙම නැත්නම් සතියකට දවස් දෙක තුනක් හරි කමක් නෑ මේක කරන්න. මේක කරන්න කරන්න ඔබට විශ්වයත් එක්ක තියෙන බැඳීම වැඩි වෙලා ඔබ නිදුක් වෙනවා, නිරෝගී වෙනවා, සෞභාග්‍ය ඔබ පසුපස ගලාගෙන එන්න පටන් ගන්න බෑඩ් කර්ම අසුභ ශක්ති වලින් ඔබ ආරක්ෂා වෙනවා. මොකද හේතුව ඔබ විශ්වයේ දරුවෙක් නිසා. හරි ඕම් ශාන්ති ශාන්ති.